හෙම්බිරිස්සා. කොහොමද අපි කියන්නේ? මට හෙම්බිරිස්සා. නැත්නම් ඔයාට හෙම්බිරිස්සාව හැදෙයි වැස්සේ එළියට ගියොත්. මගේ පුතාට පන්තියේ ළමයිගෙන් හෙම්බිරිස්සාව බෝ වුණා. මීට අමතරව හෙම්බිරිස්සාවත් එක්ක අපි අකමැති කියන්න පොඩ්ඩක් අප්සෙට් දේවල් සිද්ධ වෙනවා. උදාහරණයක් විදිහට මගේ නහයෙන් හොටු දිහර ගලනවා. එහෙම නැත්නම් මේක අනිත් පැත්ත. සමහරුන්ට එහෙම ගලන්නේ නැතුව නහය බ්ලොක් වෙලා තියෙනවා. ඒ වගේ මට කැස්සක් තියෙනවා. මට උණ මට හච්චින් යනවා. ඒ වගේ මට හෙම්බිරිස්සා හැදුනහම හූසූස් ගාලා නහය ඇද ඇද ඉන්නවනේ දැහැමෝම වගේ. අන්න ඒකටත් ඉංග්‍රීසි කියන්නේ මොකක්ද කියලා මේ හැමදේම ඔයගලන්ට මේ වැඩසටහනේදී ඉගෙන ගන්න පුළුවන්. ඊට අමතරව මේ හෙම්බිරිස්සා සම්බන්ධයෙන් අපිට භාවිතා කරන්න වෙන හැම වචනයක්ම වගේ මේ වැඩසටහනේදී මම ඔයගලන්ට කියලා දෙනවා. ඒකින්ද අවසානයටකම් රැඳිලා ඉන්න. මම තිමිරා අංජන මේ හරි ලේසි ඉංග්‍රීසි YouTube channel එක අපි එනම් වැඩේ පටන් ගමු. මේ හෙම්බිරිස්සා ගැන කියද්දි ඉංග්‍රීසි භාෂාවේ නිතර භාවිත වෙන වචන දෙකක් තියෙනවා. ඒ දෙක මුලින් ඉගෙන ගන්න ඕනේ. එකක් තමයි මේ cold කියන වචනේ. අනිත් වචනේ තමයි the flu කියන වචනේ. මොකද මේ දෙකේ වෙනස? අපි cold නැත්නම් common cold කියලා කියනවා මේ හෙම්බිරිස්සාව කියන එකට. අනික අතට the flu කියලා නැත්නම් නිකම්ම flu කියලා අපි කියනවා මේ influenza කියන එක කෙටි කරලා the flu කියලා. මේ සිංහලෙන් වැඩේ තමයි ඔය අපි කාලෙකට කියන්නේ මේ දවස්වල වෛරස් උනක් පැතිරෙනවා ඒක අමාරුයි කී. අන්න ඒ වගේ මේ හෙම්බිරිස්සාවට ටිකක් එහා ගිය එකක් තමයි ඉන්ෆ්ලුවෙන්සා කියලා කියන්නේ. ඉතින් ඇත්තට මේ දෙකේ වෙනස තමයි මේ ෆ්ලූ කියන එක හෙම්බිරිස්සාට වඩා ටිකක් අමාරුයි. හොඳ වෙන්න ටිකක් කල් යනවා. කොහොම හරි මේ දෙකේම රෝග ලක්ෂණ symptoms ගොඩක් සමාන නිසා similar නිසා අපිට හරියටම කියන්න බෑ අපිට තියෙන්නේ ෆ්ලූ එකද නැත්නම් නිකම්ම common cold එකද කියලා. හරි ඒක තමයි එතනින් පොඩ්ඩක් නවත්තමු. ඉතින් අපිට කියන්න පුළුවන් මට හෙම්බිරිස්සාව කියන්නේ මට හෙම්බිරිස්සා හැදිලා තියෙන්නේ කියන එක I have a cold කියලා. ඒක තේරුම් ගන්න මට හෙම්බිරිස්සාවක් තියෙනවා වගේ තේරුමක් එනවා. I have a cold කියලා කියන්නේ. I have the cold කියන්නේත් නැහැ. නිකම්ම I have cold කියලා කියන්නේත් නැහැ. I have a cold. මේ අවශ්‍යයි. ඊට අමතරව අපිට ඕන මේ suffer from කියන expression එකක් පාවිච්චි කරන්න පුළුවන්. Suffer from a cold. මට හෙම්බිරිස්සාවක් හැදිලා තියෙන්නේ කියන එක I'm suffering from a cold කියලා කියන්නත් පුළුවන්. මේ I have a cold කියන එකට අමතරව ඔයාට හෙම්බිරිස්සාවක් හැදිලාද තියෙන්නේ කියන එක අපිට ඕන නම් ඒ අනුව අහන්න පුළුවන්. Are you suffering from a cold කියලාත්. නැත්නම් නිකම්ම අපිට අහන්න පුළුවන් Are you well? ඔයා හොඳින්ද කියලා අහන්න පුළුවන් මේ අසනීප තත්ත්වය ගැන අහද්දී. ඔහුට හෙම්බිරිස්සාවක් තිබුණා. He had a cold කියලා අපිට කියන්න පුළුවන්. ඒතර මේ has have දාලා අපි හෙම්බිරිස්සා තියෙනවා. එනත් තේරෙගියොත් හෙම්බිරිස්සාවෙන් පෙළෙනවා කියන දේ අපිට කියන්න පුළුවන්. නැත්නම් මේ cold වෙනුවට the flu කියන වචනේ පාවිච්චි කරන්නත් පුළුවන්. I have the flu. ඒ කියන්නේ ඔයගොල්ලෝ හිතනවා නම් හෙම්බිරිස්සාට වඩා ටිකක් එහා ගිය මේ flu එක ඔයගොල්ලන්ට තියෙන කියලා. influenza කියලා. ඔයගොල්ලන්ට කියන්න පුළුවන් I have the flu කියලා. මේ flu කියන එක අපි සාමාන්‍යයෙන් the තමයි පාවිච්චි කරන්නේ. ඒ කතා කරලා හෙම්බිරිස්සාවෙන් පෙළෙනවා හෙම්බිරිස්සාව තියෙනවා කියන තේරුම. අනික අතට අපිට කියන්න අවශ්‍ය මට හෙම්බිරිස්සාව හැදුනා. මේකට has have had හරියන්නේ නැහැ. වෙනත් විදිහට කිව්වොත් හෙම්බිරිස්සාව හැදෙනවා හෙම්බිරිස්සාව බෝ වෙනවා. නැත්නම් හෙම්බිරිස්සාව වැළඳෙනවා. අන්නේ මෙන්න මේකට අපි මේ has have had නෙමෙයි පාවිච්චි කරන්නේ. ඉතින් මේ තේරුම ගන්න අපි මේ catch කියන වචනේ එහෙම නැත්නම් ඒක අතීත කාලේ වෙන caught කියන වචනේ පාවිච්චි කරනවා. අපි දන්නවා catch කියවම අල්ල ගන්නවා කියන තේරුම තියෙනවා කියලා. ඊට අමතරව අපි හෙම්බිරිස්සාවක් හැදෙනවා. නැත්නම් හෙම්බිරිස්සාවක් හැදුනා කියන මේ catch සහ caught කියන වචන පාවිච්චි කරනවා. ඒ අනුව මට හෙම්බිරිස්සාවක් හැදුනා කියන I caught a cold කියලා අපිට කියන්න පුළුවන්. මට හෙම්බිරිස්සාවක් තිබුණා I had a cold. මට හෙම්බිරිස්සාව හැදෙයි කොහොමද අපි කියන්නේ? You will catch a cold. මට හෙම්බිරිස්සාව හැදෙන්න ඉඩ තියෙනවා. You might නැත්නම් you may catch a cold කියලා අපිට කියන්න පුළුවන්. මේ සහ might වෙනස දන්නේ නැත්නම් ඔයගලන්ට ඒකට පාඩම තියෙනවා. description එකේ මේකෙන් පස්සේ ඔයගලන්ට බලන්න පුළුවන්. කොහොමද අපි කියන්නේ? වා වැස්සේ එළියට ගියොත් ඔයාට හෙම්බිරිස්සාව හැදෙයි. වා වැස්සේ එළියට ගියොත් මේ කොටස අපි කියන්නේ if you
go out in the rain කියලා අපිට කියන්න පුළුවන්. ඔයාට හෙම්බිරිස්සාව හැදේ. You will catch a cold. මේලා තව දෙයක් මතක් කරන්න ඕනේ තමයි මේ සමහර වෙලාවට හෙම්බිරිස්සාවක් හැදෙනවා වැළඳෙනවා කියන අර්ථය ගන්න මේ catch වෙනුවට get කියන එකත් පාවිච්චි කරන්න පුළුවන්. යන උදාහරණයක් විදිහට මට හෙම්බිරිස්සාවක් හැදීගෙන එන්නේ කියන එක I'm catching a cold කියනවා වගේ. I'm getting a cold කියලා කියන්නත් පුළුවන්. මේ දෙකෙන් හැබැයි වඩා බහුලව පාවිච්චි වෙන්නේ මේ catch කියන වචනය. හරි. ඔන්න ඉස්සෙල්ලා මම කිව්වා මේ හෙම්බිරිස්සාව තියනවා කියලා කියන්නේ have a කියලා දාන්න ඕනේ. have a cold, has a cold, had a cold ආදී වශයෙන්. ඒත් මේ හෙම්බිරිස්සාව වැළඳුනා කියන්නේ මේ catch කියන වචනේත් එක්ක සමහර වෙලාවට අපිට ඕන නැතුව දාන්නත් පුළුවන් නිකම්ම catch cold කියලා. You will catch cold if you go out in the rain. මොකද මේකේ තේරුම? මේකේ තේරුමත් you will catch a cold if you go out in the rain කියන එකේ තේරුමමයි. ඒ කියන්නේ ඔයා වැස්සේරියට ගියොත් ඔයාට හෙම්බිරිස්සාව හැදෙයි කියන තේරුම. හරි. ඒතර අපි කොහොමද කියන්නේ? මේ හෙම්බිරිස්සාව හොඳ වෙනවා කියන්නේ අපිට recover කියන වචනේ පාවිච්චි කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට හෙම්බිරිස්සාව හොඳ වෙන්න අඩුම ගානේ සති දෙකක්වත් යනවා. ඒක අපිට කියන්න පුළුවන්. මේ කල් ගත වෙනවා මෙච්චරක් කාලේ යනවා කියලා කියන්නේ මේ it takes කියලා අපිට වාක්‍ය පටන් ගන්න පුළුවන්. යම් දෙයකට මෙච්චරක් කල් යනවා කියන්න අපිට sentence patterns කීපයක්ම තියෙනවා. මේකට link එක මම description එකේ දාලා තියෙනවා. හරි. එතකොට it takes at least 2 weeks to recover from a cold. හෙම්බිරිස්සාව හොඳ වෙන්න අඩුම ගානේ සති දෙකක්වත් යනවා කියලායි මේ වාක්‍යය කියන්නේ. එතකොට මොකද මේ දෙකේ වෙනස? I caught a cold සහ I had a cold. I caught a cold කියවහම මේකේ තේරුම එනවා. මට හෙම්බිරිස්සාවක් හැදුනා කියලා. I had a cold. මට හෙම්බිරිස්සාවක් තිබුණා. ඒතකොට මෙහෙම මතක තියාගන්න. මේකට මේ am is ඒවා දාන්න එපා. am is was ඒවා පාවිච්චි කරන්න එපා. ඒ කියන්නේ I am cold කියලා කියන්නේ නැහැ. ඒක වැරදි. එහෙම කිසිම තේරුමක් නැහැ. ඒත් අපි මේ නැතු I am cold කියලා කිව්වොත් මේක වෙනම තේරුමක් එනවා. ඒ තමයි මට සීතලයි කියන තේරුම. අපි ඒක න ඉදිරියේදී බලමු. වෙනම වැඩසටහනකින්. දැන් මතක තියාගන්න මේ හෙම්බිරිස්සාව ගැන කියද්දි have පාවිච්චි කරන්න හෙම්බිරිස්සාවක් තියෙනවා. හෙම්බිරිස්සාවකින් පෙළෙනවා කියන අර්ථය දෙන්න. කොහොමද අපි කියන්නේ? මගේ පුතාට හෙම්බිරිස්සාවක් හැදුනා. එයාගේ පන්ති ළමයින්ගේ. ඒක අපිට කියන්න පුළුවන් my son caught a cold from his classmates. අනික අතර මේ get infected සහ contract කියන වචන පාවිච්චි කරන්න පුළුවන්. මේ රෝගයක් බෝ වෙනවා කියන අර්ථය ගන්න. එන ඔහුට හෙම්බිරිස්සාවක් හැදුනා කියන එක අපිට he caught a cold කියන එක අමතරව he got infected with a cold කියලා කියන්නත් පුළුවන්. එහෙම නැත්නම් he contracted a cold කියලා කියන්නත් පුළුවන්. ඒ කතා බහේදී spoken english වල සාමාන්‍යයෙන් අපි මේ caught කියන වචනේ තමයි පාවිච්චි කරන්නේ. හෙම්බිරිස්සාව හැදුනා කියන අර්ථය දෙන්න. අනිත් වචන දෙක මම කිව්වේ ඕගොල්ලන්ගේ vocabulary හදා ගන්න. හොඳයි ඉතින් හෙම්බිරිස්සාව හැදුනහම ඔකත් සමහර වෙලාවට වැඩි අමාරුවක් නැතුව ලාවට ඕගොල්ලන්ට හෙම්බිරිස්සාව හැදෙන වෙලාවලුත් තියෙනවා. නැත්නම් ගොඩක් ටික වැඩිපුර අමාරු වෙන අවස්ථාත් තියෙනවා. ඉතින් මේ මට පොඩි හෙම්බිරිස්සාවක් තියෙනවා කියන අදහස දෙන්න. ලාවට හෙම්බිරිස්සාව තියෙන්නේ කියන අදහස කියන්නේ අපි mild කියන වචනේ පාවිච්චි කරනවා. I have a mild cold. වර මේ හෙම්බිරිස්සාව ලොකු අමාරුවක් නැත්තම් මෙහෙම කියන්න I have a mild cold. ඒ හෙම්බිරිස්සාව ගොඩක් අමාරු වෙනවා. අපිට කියන්න පුළුවන් I have a nasty cold. මේ වෙලාවෙන් මතක තියාගන්න මේ nasty කියන එක හෙම්බිරිස්සාව ගැන විතරක් කියන්න පාවිච්චි කරන එක නෙමෙයි. nasty කිව්වම ගොඩක් නරක, නපුරු, upset ඔන්න ඔය වගේ මේ upset තේරුමක් තියෙන. He's a nasty person කිව්වොත් මේ කියන්නේ ඔහු ගොඩක් නරක පුද්ගලෙක් කියන තේරුම. ඒක තමයි nasty cold කිව්වම මේ ගොඩක් upset විදිහ, හරි අමාරු විදිහ හෙම්බිරිස්සාව කියලා අදහස් කරන්නේ. එහෙම නැත්නම් I have a bad cold කියලා කියන්නත් පුළුවන්. සමහර වෙලාවට severe කියන වචනේ පාවිච්චි කරන I have a severe cold කියලා. එහෙම නැත්නම් අනික අතට ඔයගොල්ලෝ හිතනවා නම් ඔයගලන්ට තියෙන්නේ මේ හෙම්බිරිස්සාව නෙවෙයි ඉන්ෆ්ලුවෙන්සා කියලා. I have the flu කියලා කියන්න පුළුවන්. කතාබහේදී අපි සමහර වෙලාවට මේ මට හෙම්බිරිස්සාව කියලා කියන්නේ නැතුව මම ටිකක් අසනීපෙන් කියලා කියන්න පුළුවන්. ඒක අපිට I am not well. එහෙම නැත්නම් I am a bit under the weather කියලා කියන්න පුළුවන්. මේ වගේ මේ අසනීප ගැන පොදුවේ හෙම්බිරිස්සාව නෙවෙයි ඕන අසනීප තත්ත්වයක් ගැන පොදුවේ කියන්න භාවිතා වෙන expressions ගැන ඔය ළඟදීම තව වැඩසටහනක් කරනවා. හොඳයි මේ හෙම්බිරිස්සාවත් එක්ක අපිට ඇති වෙන රෝග ලක්ෂණ තියෙනවා. symptoms කියලා අපි මේවට කියනවා. රෝග ලක්ෂණ symptoms. So what are the symptoms of common cold?
මොකද මේ හෙම්බිරිස්සාවේ ලක්ෂණ. මේක වැඩියෙන්ම අපේ දැනෙන තැන තමයි අපේ නහය. නහය අමාරුකම් ගැන කියන විදිය බලලා අපි යමු මේ උගුරේ අමාරු ගැන, ඇඟේ අමාරු ගැන කියන විදිය ඉගෙන ගන්න. හොඳයි මේ හොටු කියන තේරුමෙන් අපි mucus කියලා අපිට කියන්න පුළුවන්. නැත්නම් snot කියලා කියනවා. ඒතර මේ හෙම්බිරිස්සාවක් හැදිච්ච ගමම්ම වගේ ඕගොල්ලන්ගේ නහය මොකද වෙන්නේ? අපි කියනවා හොටු දිහර ගලනවා කියලා. මේකට අපි runny nose කියලා කියනවා. එනවා මගේ නහයෙන් හොටු දිහර ගලනවා කියන එක I have a runny nose කියලා අපිට කියන්න පුළුවන්. ඒතර අපි කිව්වොත් my daughter has a runny nose කියලා. මේකේ තේරුම මගේ දුවගේ කියන්නේ හොටු එනවා කියන තේරුම තමයි. මේක අප්‍රසන්නයි. We have to do this. මේ runny කියන එකට අමතරව running කියන වචනේත් running nose කියලත් සමහර වෙලාවට පාවිච්චි වෙනවා. හැබැයි මේක භාවිතය ගොඩක් අඩුයි. ඒකින්ද ඔයගලන්ට පුළුවන් දෙකට මේ running නැතු runny nose කියන එක පාවිච්චි කරන්න. runny nose. එතකොට මේකේ අනිත් පැත්ත තමයි stuffy nose. runny nose එකේ විරුද්ධ එක කියන්නේ ඔයගොල්ලෝ නහය හිර වෙලා නම් හෙම්බිරිස්සාව නිසා නහයෙන් හොටු දිහා ගලන්නේ නැහැ. හිර වෙලා තියෙන හුස්ම ගන්නත් එක්ක අමාරුයි. අපි කියන stuffy nose කියලා. ඉතින් මම කියපු runny කියන එකේ මේ run කියන වචනේ අපි පාවිච්චි කරනවා මොනවා හරි දීර්ඝ මේ දේවල් ගලාගෙන යනවා වගේ අර්ථයක් දෙන්න අපි සමහර වෙලාවට ඔක පාවිච්චි කරනවා. run කියන වචනේ. අනික අතට මේ stuffy කියවම stuff කියවම මේ හිර වෙලා තියෙනවා කියන අර්ථය එනවා. ඒතර මගේ නහය හිර වෙලා තියෙන්නේ අපිට මේක කියන්න පුළුවන් එක විදිහක් තමයි I have a stuffy nose. එහෙම නැත්නම් අපිට කියන්න පුළුවන් my nose is stuffed up. මේකේ තේරුම නහය හිර වෙලා කියන එක. එහෙම නැත්නම් my nose is blocked කියලා කියන්න පුළුවන්. ඒකේ තේරුම මගේ නහය හිර වෙලා block කියලා කියන තේරුම. එහෙම නැත්නම් තවත් විදිහක් තමයි congested කියන වචනේ. My nose is congested. Congested කියන්නේ මේ හිර වෙලා තියෙන කියන තේරුම. So when you have a stuffy nose, නැත්නම් when you have your nose stuffed up, නැත්නම් when your nose is congested, වගේ නහය හිර වෙලා තියෙන, what do you usually do? මොකද්ද සාමාන්‍යයෙන් කරන්නේ? නහය හූරන නැත්නම් හොටු හූරනවා කියලා අපි කියනවා. මෙන්න මේක ඉංග්‍රීසියෙන් අපි blow කියන වචනේ තමයි පාවිච්චි කරන්නේ. Blow the nose. You should blow your nose. ඔයාගේ නහය හූරන්න නැත්නම් හොටු හූරන්න ඕන කියලා කියන්නේ. මොකද මේකේ තේරුම? You should wash your hands after blowing your nose. ඔයාගේ අත් සේදිය යුතුයි හොටු හීරීමෙන් පසු. අනික අතට අපි හොටු හූරනවා නම් එහෙම නැත්නම් කොහොමද මේ හෙම්බිරිස්සාවක් තියෙනවා නම් අනිවාර්යෙන් පාවිච්චි කළ යුතු දේකුත් තියෙනවා. මොකද්ද? ලේන්සුව. ලේන්සුව අපි ඉංග්‍රීසියෙන් කියනවා handkerchief. Handkerchief. You should use a handkerchief if you have a cold. ලේන්සුව පාවිච්චි කළ යුතුයි. ඔයාට හෙම්බිරිස්සාවක් තියෙනවා නම්. අනික අතට මේ නහය පිහදානවා. මේකට අපි wipe කියන වචනේ පාවිච්චි කරනවා. wipe නෙමෙයි wipe. Wipe your nose. නහය පිහදා ගන්න කියලා මෙතනින් අදහස් කරන්නේ. මේකදී නහය විතර නෙමෙයි මූණ පිහදා ගන්න ඕන එකක් එහෙම පිහදා ගන්න කියන්න අපි wipe කියන වචනේ පාවිච්චි කරන්න පුළුවන්. ඒතර මේ හෙම්බිරිස්සා ඇදුනහම අපිට runny nose එකක් තිබ්බත් නැත්නම් stuffy nose එකක් තිබ්බත් ඒ වෙලාවේ අපි නිතර අර හූස් ගාලා හුස්ම අදිනවනේ කියලා. මේකට මම දන්නේ සිංහල වෙනම විශේෂ වචනයක් තියෙනවා කියලා තනි වචනයක්. ඉංග්‍රීසියෙන් තියෙන sniffle කියලා වචනය. මේ sniffle කියන්නේ ওই විදිහට අර සද්දෙට හූස් ගාලා හුස්ම නහයෙන් අදින එකට. ඉතින් හෙම්බිරිස්සා හදුනා නැත්නම් කවුරු අඬලා හින්දා නහයෙන් ওই විදිහට හුස්ම අදින්න පුළුවන්. හුස්ම අදින්න. So he is sniffling කිව්වොත් ඒ විදිහට මේ හුස්ම අදින්න ඉන්නවා කියලා මෙතනින් අදහස් කරනවා. ඒතර මේකෙන්ම එන තව එක්ස්ප්‍රෙෂන් එකක් තියෙනවා I have the sniffles කියලා. ඒක the sniffles කියලා කියන්නේ I have the sniffles. මේකේ තේරුම ඇත්තටම මට පොඩි හෙම්බිරිස්සා ගතියක් තියෙනවා කියන තේරුම. ඒ කියන්නේ සමහර වෙලාවට අපිට ඔය හැදෙනව නේද? ලොකු අමාරුවක් නැහැ. ඒ කියන්නේ අර අපි කියන්නේ ටිකක් පීනස ගතිය වගේ කියලා. අන්න ඒ වගේ ළඟින් යන අර්ථයක් අපිට ගන්න පුළුවන්. I have the sniffles කිව්වහම කියන්නේ ලොකු අමාරුවක් නැහැ. පොඩක් හෙම්බිරිස්සා ගතිය ලාවට වගේ තියෙනවා කියන තේරුම. ඒතර අපි කොහොමද කියන්නේ මේ ඉදිමිලා කියන දේ? මේ හෙම්බිරිස්සාත් එක්ක සාමාන්‍ය ඉදිමෙන දේවල් නම් අඩුයි තමයි. අපි කෝකටත් ඉගෙන ගමු. කොහොමද කියන්නේ වගේ නහය ඉදිමිලා කියලා? අපි මේ ඉදිමිලා කියන swollen කියලා කියන්න පුළුවන්. මේ swell කියන එකේ past participle එක තමයි අතන swollen කියන්නේ. වගේ නහය ඉදිමිලා. Your nose is swollen කියලා අපිට කියන්න පුළුවන්. වගේ නහය ඉදිමිලා වගේ පේනවා. අපිට කියන්න පුළුවන් your nose looks swollen. ඊට අමතරව මේ නාස් පුඩු වලට අපි nostrils කියලා කියනවා. ඒක සාමාන්‍ය ස්පෝකන් ඉංග්‍රීසි වලදී ඒක අපිට එච්චර අවශ්‍ය වෙන එකක් නෙමෙයි. ඒත් මම නිකමට කියලා කිව්වේ. නහය ගැන අපේ කතාව එතනින් ඉවරයි. හරි එතකොට හෙම්බිරිස්සාවත් එක්ක තව ඉන්න පුළුවන් දෙයක් තමයි උණ. අපි උණට කියනවා ෆීවර් කියලා. අපි කෙනෙක්ට උණ හැදිලා තියෙන්නේ කියන
ක්‍රම කීපයක් තියෙනවා. ඒතර මට උණ කියලා අපිට කියන්න පුළුවන් I have fever. මේක උනන් දාලත් කියන්න පුළුවන් I have a fever කියලා. මේ දෙකම හරි. I have fever. I have a fever. ඔහුට උනත් තිබ්බා he had a fever. නේද? He had fever. ඊට අමතරව මේ run a temperature කියන එක්ස්ප්‍රෙෂන් එකත් අපි මේ උණ තියනවා කියන්න පාවිච්චි කරනවා. ටෙම්පරේචර් කියලා අපි කියනවානේ උෂ්ණත්වයට. මේ උණත් එක වෙන්නේ අතර මේ ශරීරයේ තියෙන උෂ්ණත්වය ඉහළ යාමක්නේ. මේ ඉතින් මෙන්න මේක ඇසුරින් මේක ස්පෝකන් ඉංග්‍රීසි වල තියෙනවා running a temperature කියන එක්ස්ප්‍රෙෂන් එක. ඒ වුණා ඔහුට උණ මේ මොහොතේ මේ වෙනකොට උණ කියන එක අපිට කියන්න පුළුවන්. He is running a temperature කියලා එහෙම නැත්නම් he has a temperature කියලා කියන්නත් පුළුවන්. ඊට අමතරව මේ fever කියන එකත් මේ run කියන වචනෙත් එක්ක අපිට කියන්න පුළුවන් he is running a fever කියලා කියන්නත් පුළුවන්. ඒකේ තේරුමත් he has a fever කියන අර්ථයමයි. They sent Kamal home because he was running a fever. මොකද මේකේ තේරුම? ඔවුන් කමල්ව ගෙදර හැව්වා. ඔහුට උණ ගැනිලා තිබ්බ නිසා. එතකොට they sent Kamal home because he was running a temperature. නැත්නම් because he had fever. මේ ඕන එකක් හරි. කොහොමද අපි කියන්නේ? ඔයාට උණ තියෙනවා නම් වහාම වෛද්‍යවරයෙක් හම්බෙන්න. මේක අපිට කියන්න පුළුවන්. If you have fever, immediately consult a doctor. නැත්නම් consult a doctor immediately. නැත්නම් මේ consult කියන්නේ see a doctor කියලා කියන්නත් පුළුවන්. See a doctor immediately. හරි. උණත් හරි. ඊළඟට උගුරේ අමාරු එනවා මේ හෙම්බිරිසාත් එක්ක. කොහොමද කියන්නේ මගේ උගුර රිදෙනවා. මේක අපි සාමාන්‍යයෙන් කියන්නේ මේ sore throat කියන එක. I have a sore throat. S-O-R-E sore. sore throat කියව මේ රිදෙන උගුර වගේ තේරුමක් ඇත්තටම එන්නේ. සිංහලට ඒතකොට ගැලපෙන්නේ උගුර රිදෙනවා කියලා. එහෙම නැත්නම් my throat is sore කියලා කියන්නත් පුළුවන්. ඒතකොට මේ ප්‍රශ්නේ ආවහම අපි කියනවා නේද මේ ලුණු වතුරෙන් උගුර හොදන්න ඕන මොකක්ද කියනවා නේද සිංහලෙන්? මෙන්න මේක අපි ඉංග්‍රීසියෙන් කියන gargle කියලා. Gargle with salt water. ලුණු වතුරෙන් කට සහ උගුර හොදනවා අර අමුතු සද්දකුත් දාලා එහෙම කරන්නේ නේ. ඒකට අපි gargle කියලා කියනවා. හරි තව පොඩ්ඩක් අමතක කරලා. මේ හච්චින් යනවා. සහ කැස්ස ගැන අපිට අමතක කරන්න බෑ හෙම්බිරිසාවත් එක්ක. හච්චින් යනකොට අපි sneeze කියලා කියනවා. ඔබ හච්චින් අරිනවා. නැත්නම් කිඹුහුන් අරිනවා. අපිට කියන්න පුළුවන් he's sneezing. He's sneezing. Sneezing is a symptom of common cold. මොකද මේකේ තේරුම? හච්චින් යාම හෙම්බිරිසාවේ ලක්ෂණයක්, රෝග ලක්ෂණයක් කියලා මේ කියන්නේ. අනික අතර කැස්ස. මේ කැස්සට අපි කියනවා cough කියලා. ඔහු කහිනවා. අපිට කියන්න පුළුවන් he's coughing. මේ cough කියන එක කැස්ස කියන නාමපදය වගේම කහිනවා කියන ක්‍රියාපදයටත් ඒක විදිහට එකම වචනේ තමයි පාවිච්චි වෙන්නේ. cough. කොහොමද අපි කියන්නේ? මම මුළු රෑම කැස්සා. මේක අපිට කියන්න පුළුවන් I coughed all night long. ඊට පස්සේ තවත් මේ හෙම්බිරිසාත් එක්ක තියෙන එන්න පුළුවන් අමාරුවක් තමයි මේ හිසේ රුදාව. කොහොමද අපි කියන්නේ? මගේ ඔළුව කැක්කුමක් තියෙනවා. නැත්නම් මගේ ඔළුව රිදෙනවා කියන අර්ථය. ඒක අපිට කියන්න පුළුවන් I have a headache. headache. ඔළුවේ කැක්කුම. I have a headache. ඔයාගේ ඔළුව කැක්කුමද? අපිට අහන්න පුළුවන් Do you have a headache? ඉතින් සමහර වෙලාවට ඔයගලන්ට හෙම්බිරිසා හරි මොකක් හරි හින්දා අමාරුයි නම් වැඩට යන්න නැතුව කෝල් කරලා කියන්න වෙනවා. ඔයාට වැඩට එන්න වෙන්නේ නැහැ කියලා. මේකට අපි ලෙඩ නිවාඩු දානවා කියලා කියනවා. මේක ඉංග්‍රීසියෙන් කියන විදිහ. එයා ලෙඩ නිවාඩු දැම්මා. එයාද අසනීප නිසා වැඩට එන්නේ නැහැ කිව්වා. කියන මෙන්න මේක ඉංග්‍රීසියෙන් කියන වෙනම විශේෂ බොහොම පහසු ක්‍රමයක් තියෙනවා ස්පෝකන් ඉංග්‍රීසි වල. මෙන්න මේ ගැන වගේම මේ ලෙඩ ගැන ඉංග්‍රීසියෙන් කියන විදිහ ගැන මෙන්න මේ දැන් ස්ක්‍රීන් එකේ මතුවෙන ප්ලේලිස්ට් එකේ තියෙන පාඩම් වලින් බලන්න නොමිලේම ඉගෙන ගන්න පුළුවන්. හරි. ඉතින් මම හිතනවා ඔයගලන්ට මේ වැඩසටහන යම් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් වීඩියෝ කොහොමයි නම් ලයික් එකක් දාන්න. channel එකට අලුත් නම් subscribe කරන්න. ගොඩක් ස්තුතියි channel members-ලාට. ඒ වගේම අවසානයේ වෙනකම් මේක බලපු ඕගොල්ලෝ හැමෝටම. ඉතින් මම තිමිර රංජන අපි තාත් වැඩසටහනකින් හම්බෙමු මේ හරි ලේසි ඉංග්‍රීසි